යාළුවනේ. මම අන්තිමට හොල්මන් කැලේ ඇතුළට ආවා. මම මේක කරන්නේ ඇයි කියලා මම දන්නේ නෑ. ඒත් මොනවා වෙයිද කියලා බලමු. මෙතන හරිම නිහඬයි. හරියටම කිව්වොත් ඕනවට වඩා නිහඬයි. මට ඇහෙන්නේ මගේ අඩි සද්දය විතරයි. ඉන්න. ඔයාට ඒක ඇහුණද? මම දිවුරනවා මොනවා හරි මගේ පිටිපස්සේ චලනය වුණා කියලා. මම දැන් මගේ ෆ්ලෑෂ් ලයිට් එක පාවිච්චි කරනවා. මට යන්තම්වත් පේන්නේ නෑ, ඒත් තමයි. මට බය හිතෙනවා. මීදුම වැඩි වෙනවා. මට පාරවත් හරියට පේන්නේ නැහැ. මගේ හිත මේ වෙලාවේ වේගෙන් ගැහෙනවා. මේ තැන හරිම වැරදි විදියට දැනෙනවා. මට දැනෙනවා කවුරු හරි මාව බලන් ඉන්නවා කියලා. මම සම්පූර්ණයෙන්ම තනි වෙලා හිටියත්. මම සෙමින් හැරෙන්නම්. ඔයාට මගේ පිටිපස්සේ තියෙන දේ පෙන්වන්න. මට මෙතන ඉන්න හොඳ නෑ වගේ. මොකද්ද ආරක්ෂාවක් දැනෙන්නේ නෑ. හරි, එච්චරයි කෙතලා. මම දැන් මේ යනවා. මොනවා හරි වුණොත් මේ වීඩියෝ එක මතක තියාගන්න.